දෙවියන් වදින්න පළතුරු බාර. ඇස් අරගෙන මිනිස්සු අන්ධ වෙලා අපි හැදෙනකම් මව්පියෝ ඉන්නේ බලා. ඈ හැදුවට අප කුස ගින්න දරා දැන් ඉන්න වෙලා හිත ගින්න දරා. විකසිත පැතුමන් මේ වෙත පිරි ඔහේ ගියා දැන් කබා ඉරි. දරුවෙක් කෙලසුවා පියාට වෙරි මේ හදවත් තුරු වෙයි දරන්න බැරි. ජේසුගේ නාමෙන් ඕසන්නා මේ කරුමෙට අධිපති සාතන්නා. මේ සන්තර සියල්ල දන් දුන්නා මට පුළුවන් තරමින් මං දුන්නා. ජීවිතේ කන්දක් තරණය අපි කාටත් උරුමයි මරණය. හොඳ පස්සෙන් ඒ පව් හරණය පෙර වැරදි වලට අධිකරණය. ඇස් වහගෙන පැටලුණ නඩුවකට අද පෙරට්ටු නගිනවා කඩුවකට. මාළියෙක් නොවුනට ඇද්දේ කොට මේ හදවත දුන්නනේ බඩුවකට. සාගරේ සමාන ආදරය තම්මාව ගෙල සිර කර ඝාතනය. රට විකුණලා රකිනවා ආසනය බුදු ධර්මයෙන් රැකපන් ශාසනය. හදවත් දොරටුව වාන්දායි කිරි පොඟවල බල්ලට පාන්දායි. මේ ශරීර කූඩුව ගීන්දායි අද දෙවියෝ වඩම්මලා ආන්දායි. පොඩි කාලෙම දකිනවා සමාජේ දරු සුරතල් පියවරු වගාදේ. දරු මව්පියෝ දෙගරුන් ලියාදේ පැතු සේරම මුහුදට ගියාදේ. සමාජේ ඇවිදින්නේ අප මැරුණත් ඉරාද පවතින්නේ. දල ඇත්තුත් නාදෙට නවතින්නේ. අප පසුපස මාරය ඇවිදින්නේ නෑ කාටත් ගින්දර දෙන්නේ. මේ හැමදේම අපිටනේ වෙන්නේ. ඇවිලෙනකන් නෑනේ නිවෙන්නේ. අපි දැවෙන්නේ යකයි ගින්නේ ගින්නේ. ඇවිලෙන ගින්නට පිදුරු දායි දෙවියෝ වඩම්මලා පඳුරු දායි. හිතවත කෑමට කදුරු දායි ගිය හතරෙන් සෙල්ලමේ ඉතුරුමයි. ඇත්තෝ වහිනවා වණ්ඩිවල නැත්තෝ වහිනවා හන්දිවල. නීතිය බුදියයි සල්ලි උඩ පව් අසරණ හිත් කඩ මණ්ඩිවල. හත් පිටි කොළ ඔතලා අරඹුණු දිවි ඇබ්බැහි වීමත් ලෝලි වෙලා. බිත්ති දිගේ බඩ ගානවා හිරගේ යකඩ කූරු තුල මට්ටු වෙලා. නොදැනීම මාරයක් හිට්ටු වෙලා වැඳගෙන මිනිස්සු සත්තු වෙලා. අවුලපු ගිනි දැන් පත්තු වෙලා පළ දැරුවන කවුරුත් ගණී නෙලා. පොඩි ගාගෙන දේපොළ තන්නාවේ දුක දන්න නිසයි එදා මං ආවේ. ඊයේ පිපාසේ දාඩිය මන්දාවේ මළ මිනියා පා වුණා ගංගාවේ. රටේ වස්තු හෙව්වා එදා ලන්දේසි අද ජීවිත පාරට වෙන්දේසි. සැප කොට උඩ කරදර ළඟ පාසි කුසේ දරුවා මරන්නට අන්නාසි. ඒ කාලේ මං ආසම හද මාමා ගිය හැම තැනකම හිටියනේ මාහා. අපි නොදන්න කාලේ තේරුවා බා මේ කරදර මැද්දෙන් පව් වුණා පහ. ආස බලාගෙන තරු ගැන්නා ලොකු පොඩි මිනිස්සු පරිසර මැන්නා. සිර කුටියක සිර වෙලා දින ගැන්නා ළඟ අස්සල් වැසියා පස්සෙන් යන්නා. සමාජේ ඇවිදින්නේ අප මැරුණත් ඉරාද පවතින්නේ. දල ඇත්තුත් නාදෙට නවතින්නේ. අප පසුපස මාරය ඇවිදින්නේ නෑ කාටත් ගින්දර දෙන්නේ. මේ හැමදේම අපිටනේ වෙන්නේ. ඇවිලෙනකන් නෑනේ නිවෙන්නේ. අපි දැවෙන්නේ යකයි ගින්නේ ගින්නේ. කාසියට හැමදේම මවාපාන ලෝකේ. පැසිහින බොඳ වෙලා හිත තැවෙනවා ශෝකේ. මං අතාරිනවා මං විහිං හදාගත්ත ලෝකේ. මත් වෙලා දෝ හොයන් ගියේ මගේම විනාසේ. මීගමුවා. ඒ නීලා නීලා මොකද හුක් එක ගහපන් තුක් වෙන්න. ශක බුම් නීලා මූ මොකද බං මූ ආ fuck you man. Pa pa. J J J J J oh shit. Hey hey hey. ජීවතුන් අතර ලෙඩ මැරිලා යදි රෝගියා. නැද හඬ වඬ අමතර හෝඩියා. ජීවිත ගමනේ අවසානයේ කූරියා. රියල් හිප් හොප් බිහි වෙන්න ගැව්වා අපි යූරියා. කෝ අයියලා බහිමු දැන් කොන් වලින්. බාග රතල් නෙමෙයි ඩෝ අපි දුන්නේ ටොන් වලින්. කොටි මරා කබා තැනුවා ලොන් වලින්. නැලවෙයි ඩෝ දෙබරු මලේ මේ රොන් වලින්. කාල් බාග නෙමෙයි ග්‍රෑම් තියන් සන්තකේ හන්දියේ. අමුතු රසක් තිබ්බ නංගියේ ගන්දියේ. දැන් දෙද රංගියේ. රඟ දැක්කුවට හරඹ මාරයා ඩෝ අරන් ගියේ. කවුද කිං නොද කිං මූද ලෝටස්. හංගන්නේ මාරලා ඩෝ ගලනකන් ඕජස්. රියල්ම දසුන සමාජෙ දැන් ෆේමස්. දැන් ඔස්සේ යන්නේ කොසේ මම හැරි පෝටස්. මරසීන් ලොවේ අල්ලා සුනංගු. ප්‍රමාණ තරමට දෑතට විලංගු. පස්වාන් නැස්වාන් රන් රන් අවිපත්තු වෙන්නේ මීගමුවට වලංගු. අපි ට්‍රිප් ගියා එක තැන ඉඳන් අඩෝ ගව් ගණන්. ඇසිඩ් පිල් කොකෙන් මැනේ බබා කොකා ගැව්වනම්. 076 036 50 85 කෝල් එක ගාපන් කොල්ලෝ බඩු හෙව්වනම්. මේ නවීන පන්නියේ බෝධිලිම රෑනට ගන්නවා ලොල්ලන්ව. මං ගාව අවි ආයුධ ගම් හතක් හොල්ලන්ට. පපුවට පපුව දන් දුන්න එල කිරි කොල්ලන්ට. සම්බන්ධ නාදු අදාළ නෑ ඩෝ ගහනවා මොරාල් ගුල්ලන්ට. මං කඩ දීලා පොල් පැලේ ගොනාව එල්ලුවා කොක්කේ. මං දන් දුන්නා මගේ උන්ට තියෙන දේ බොක්කේ. පොඩි කාලේ කිව්වා කුකුලට කොක්කෙක්. මේ මට නම් අදාළ නෑ උඹලට ඌ ලොක්කේ. අපිය උඹ සාරි මම කොටන ෆයිටර්ස්. දැම්ම ඩාන්ස් මන්න අන්න අයියා ටයිටස්. මේ වචන බ්‍රෑන්ඩ් ඩෝ ඉහළම ප්‍රයිසස්. ඒ බනිස් වලට කෙසෙල් එක එක සයිසස්. හරි පාර හොයා ගන්න මේ පාර මාලිමාව. රට වටේම කොල්ලෝ බෑලා සිංහල රැප් මාලිගාව. විස බීජ ජාති ඇතුලේ නම් පාටි. කට ගැව්වා රට වැව්වා මොකුද මේ ජාති. අනේ පනේ තනේ වැනේ උඹ කොයිද රෝමේ උනේ. මගේ මාමණ්ඩියා මීගමුවේ ඉඟුරු කඩේ ගුනේ. ඉඟුරු දීලා සබන් ගත්තා සැම්පෝ දාලා හේදුවා. බර කරත්තේ කරට ගත්තා දෙකට පළලා වේලුවා. මල් සින්දු පැතිරිලා රැපක් නෑ. මේ බෝඩරේ කොල්ලන්ට ඇපත් නෑ. මි පැණියට ගහන්න සැපක් නෑ. මේ වදේට ගහන්න එකෙක් නෑ. ඒ සල්ලි දීලා ගහ ගන්නවා දැස් පියන් වහ ගන්නවා යන කොච්චර බෙල්ල තියලා මවගේ පදෙන් අහ ගන්නවා සල්ලි මුලින් දා ගන්නවා කණුව යටින් පා ගන්නවා පොට්ට බැරි වෙති ගොට්ටු කොලයා ජේලර් එක්ක ගහ ගන්නවා. ගුවන් යානයක් මත්තල අපේ කොල්ලෝ නගිමු පිට සක්වල ඇලා බොණ්ඩ වරෙන් හෙට නත්තල. උඹ කොහෙද ඉන්නේ මං වත්තල. Hey මරසින් ඩෝවේ අල්ලා සුනංගු ප්‍රමාණ තරමට දෑතට විලංගු පස්වාන් නැස්වාන් රන් රන් අපි පත්තු වෙන්නේ මීගමුවට වලංගු. නගිමු රැප් පාතේ කවුද කිරි කෝඩුවා සෙරයි මමයි ගේම ගැව්වා තිබ්බේ නෑ ඩෝ හෝඩුවා දසින පිළිකුල් මුන් අරාල ජෝඩුවා. නඩුව පත්තු වෙනවා යකඩේ වට්ටම් මේ දෝදුවා. සමාජේ මේ ගසක් නම් ඔහො පැණි දොඩම් තිබේ වැදිලා මැද ගිල්ල කැඩුනේ අයියේ ඉබේ මං ඉගිලෙදි අහසේ උඹලා මස් ගොබේ ඇයි පොල් කටේ ඇවිත් හොයන්නේ කණ්ඩ ලොඳේ ඒ මුතු වැටේ අඹ ඇටේ උන ගමන් පැල කළා දන ගැස්සුව ගැව්වේ නෑ මං කටින් පොඩ සැර කරා අතට ගත්ත නඩුව යන්න ගමන් මුදල් බැර කරා තැමිලි ගෙඩිය වගේ නංගි අරන් ගිහින් වැල කරා. මං වීරපුරන් අපු රට කෑවා ගෝට් අපු නඩුව පිටින් ගාලා යද්දි මේ බඳින්න වේ පතුවත් කෑවා පෙත් අපු රට වටේ හිත වතු අපි ආතල් එකට ගාන සින්දු සමහරුන්ට පත්තු. නේග. Yeah. මිනි ගමුව සෙල්ලමේ. ආලෝකයක් නෑ ශෝකයක් මම ලෝකයා සමාජ පන්තියේ බෝන රෝගයක් නෑ වේගයක් ආවේගයක් දැන් හන්දියේ පැලුණ භෝගයක් අත ගෑවා මාරම දේවල් බය තිබ්බත් පාට වේවැල් නඩු දාගෙන පදිනවා දාවල් මොන කරදර ආවත් මාවල් නෑ නින්දක් හිතේ ගින්නක් මං පැන්නා බාලෙම පිම්මක් අත ඉම්බත් හිස ඉම්බත් කයි ගෙදරට වෙලාම පිම්බත්. මොනවද තියෙන්නේ නැති වෙන්න මේ කෙලවිලා තියෙන්නේ ඇති වෙන්න අප ලද දේ සතුටින් රැක ගන්න දුර තියලාම දෑසින් දැක ගන්න. ඉගෙන හදවත් මේ ඇවිලුණා අපි දැක දැක විනාශ ඇවිලුණා ඇස් වහගෙන නිවසට පැමිණුණා මං ආතල් ලෝකෙක තනි වුණා. කරපුව එනවා පස්සෙන් මේ බේරිලා දුවන්නේ අස්සෙන් දැන් හිරිකඩු පිපිද්දි වැස්සේ මොන ජරාව ගහලාද කැස්සේ. අකීකරුයි මං හිතුවක්කාරයි මම වෙනුවෙන් මව් වුණේ බාරයි මේ සමාජෙ මූණට කාරයි අපි සියල්ල ඔබටම බාරයි. ළමා කාලයක් තිබුණද මන්දා එදා පස්සෙන් මයි මගේ නැන්දා අඩු වයසින් සමහරු බැන්දා මේ වෙන්නේ මොනවද මන්දා. පොඩි කාලේ මරාලා IRC අපි බහිද්දි මැගසින් CRP එදා හදවත් ගොළු කර LTT දැන් හතරට නැමෙනවා OIC. නින්දා අපහාස විඳගෙන මං ඉන්නවා හන්දියේ ඉඳගෙන මේ මරාල එනවා පිඹගෙන අපි එනවා කූඩුව බිඳගෙන. විරාමයක් නෑ මාරම වෙහෙසයි ජීවිතේ වාඩුව මත්කුඩු බේතයි දතේම කාටයි මූසල පාටයි බාලෙම ජීවිත මාමග ගාටයි. කාටද කියන්නේ අහන්නේ කවුද අපි අදින්නේ දැන් අනුන්ගේ පවුද දවසම වෙහෙසයි රකින්නේ පවුල කැදැල්ලේ ජෙල්ලි කොහෙද හවුලේ. ඇස්සර ඉඳ කඩ මණ්ඩියෙන් කොළු ජීවිත නැවතුණ හන්දියෙන් ගිය දෝතක් බිව්ව මං ගන්දියෙන් ගිය හතරක් දාගෙන වණ්ඩියෙන් බයින්නේ ජොන්සන් ගාන්නේ බෙන්සන් ආයුධ සන්නද්ධයි ගන් බංකර් දාපන් පෝලිම් බස්සපන් බංකර් මරාල වන්දයි කොළණිය සෙන්ටර්. විකාර වෙලා ඉන්නේ ජීවිතේ සැපද මොකද වෙන්නේ කටු කම්බි කඩ මණ්ඩි මාර ලෝකෙක මේ ඉන්නේ ජීවිත උඩ බලන් ඉල්ලයි තීව්‍රයි ණයයි අම්මා පල්ලයි විඳ දුක දන්නේ අල්ලයි නොදැනි හිර උනේ බෙල්ලයි ඔළුව විකාරයි මිනිස්සු මාරයි මූණට හිනාව පස්සට කාරයි නම්බුව කෑවත් දුව ඇට කාරයි පවුලෙම බාලයා මන් දඟකාරයි මේ ආවේගය මට විනාශෙ ගෙනෙයි සමාජ ගැරඬිත් පුප්පයි පෙනෙයි අපි දෑසින් දකින්නේ හදවත නෙවෙයි අද නිරුවත වුණ පුතා එල්ලුනේ තනේ. දැඩි උඩ දැඟලුව කාලයක් සැප දාගෙන පාර විභාගයක් මේ කොහෙන්ද කාගේද මාලයක් මයි කරට අත දැම්ම මාරයක් ළඟ පරණ මූණුමයි චරිත වෙනස් ෆස්ට් බංච් එකේ අදිනවා 4.50 මේ සමාජ ගමනට වෙයිද හරස් වැදු මව්පියෝ නොදැනීම වුණා දුරස් ඒ කාලේ එපා මට කිසි දෙයක් අපේ හදවත් උණු කර මළගෙයක් රස දිවකට පිනවයි තලගොයක් සුළු වැරදි වලට මහ උළුගෙයක් නියර මිටි තැනින් වතුර යනවා පව් දෙවේල නොකාම රෑට කනවා අද උන්නු ඉටි ගමන් හුස්ම යනවා අපි සේරම දවසක යන්න යනවා යන්න යනවා ෂෙරා. Yeah. Yo, yo. What's up, my boy? I'm back. Nigga. Let's go. ජීවත් වෙන්න දත්ත දෙන්නේ පෙන්නලා රස. කලකදි රස වෙන්නේ කලකදි වස. අකල් එක පැලවෙලා දලුලනේ ගස. කරඬුව රැගෙන මේ ගහන්නේ කස. මාතර වන්දේ තාම හම ජුර් ගන්දේ. හදවතේ කොල්ලෝ තාම මීගමු බන්දේ. සෙරා බෑලා ඉන්නේ ආයි සෙල්ලම ලන්දේ. නර ලෝක සුර ලෝක කරම කරන්දේ. කාලා ඉන්නේ අපේ උන්ට නහුතට මෝල්. ටිකක් ඉදි කොල්ලෝ මට මහා එක කෝල්. කෝල් මෝල් නෙමේ ඒ කාලේ ගැව්වේ ඩෝල්. පිටිය මගේ අතේ වෙන්න යන්නේ පටි රෝල්. ගැසෙන පැත්තෙන් ලස්සන ලෝකේ. කැරියෝ වෙන්න එපා. මේක බලන් ඉද්දි උස්සනවා අනිවාඩ එපා. සොල්ලි වේල ඉල්ල இது தெரிஞ்சுக்கோ புள்ள. நான் தொட்டு பாது කල්ල මේ මයිල් ආපු වල්ල ඔන්න කඩනවා දල්ල කොල්ලෝ කහනවා වල්ල. පරණ බඩු කඩේ මුගේ තිය පිය මල්ල. බබු මේකේ ඇත්ත කියයි ගත්තම කොල්ල. ඌ නෙමේ අරු කියයි ගහයම පල්ල. රෝමෙලු මක බාස් කියන්නේ සීසා. ගෝල් දේසේ අපි අවි ආවුද පීසා. කරමුඩි රාස් පාන් හැලි වල මෝටර්. මගේ වදන් කන හරහා මොලයට ඩෝසර්. කයෝ වෙස් ගෙන ගොරකයෝ පාලි. වටේ යන්න දින ගනි නලි යති මාලි. සෙල්ලමේ තතු කියයි වැහුනම කාලි. වැර හැලි ගලවලා අන්දලා සාරි කොල්ලෝ මල් එක දාලා මේකේ කෑවා හොඳ ටික. මං බාර එක දාලා සෙල්ලම ගැහුවා කන පිට. ඌ යකා වුණත් යන්න එකි යනවා බං පිට. මට ගෑනු වගේ දවසම හපනවා විට. මේ වත්තෝ පිරිලා කොල්ලෝ සරම ඉරිලා. අපි ආපු පාර දුරයි පුතේ යමන් හැරිලා. හොඳ ටික ඇතුළට මූණේ පෙරිලා. තොපි අඬ බෙර ගහද්දි රට්ටු මැරිලා. සාය කොට නෑඳව ඉන්නට ගාන ජාති උඹලා පිනට කැටය මොකට හරක් කන්නට වැදලා වරේ පියාගේ තුනට එළිය කොහෙද චන්ද්‍රයා මේ ළඟට මනව අන්ධයා මූ කර්මෙට ආ වර්ගයා රියල් මල් පෝච්චි පොන්නයා. ඔබ ගණන් කරපුන් කුරුල්ලන් අපි මුද හැරපුන් කුරුල්ලන් එක කැරියෙක් නෑ මේකේ පවිත්‍ර මං කිව්වොත් ගස්සයි අවිශ්ව. සීතල පිච්චෙන කපල් වලට මගේ වදන් බරයි මේ බබල් වලට අර ඇදපුවා තියෙනවා ඇපල් වලට මගේ සෙල්ලම ආතල් බුලට් වලට. ජේතවනාරාමේ මල් දාලා ජූතක බමුණට ගල් ගහලා ඉතිහාසෙත් නෑ පොල් ගහලා මේ ටාගට් දාන්නේ කල් දාලා තොපි ගහන්නේ මැරිච්ච සින්දු මගේ සින්දු කොල්ලන්ට ඩෙංගු ගුරු පාරක අඳුරන වංගු මේ අපතේ ඉලයි පංගු. තොපි මේකේ පුරණ මගේ කොල්ලෝ පුරණ කේල් බද්දේ සිරිගම් පොළ ඉන්නවා පරම තනි ගේමේ ගැමේ ඉන්නේ නැති නිසා තරඟ ඒකයි කිව්වේ මුලින්ම දැනගනින් තරම. අදට ඇවිල්ලා ඩෝ. යෝ වෙන්න බා. අනේ මේ ජෝගි දාන්න එපා මේ ජෝගි දාන්න එපා මෙන්න මේ ගාම් බං මේ වරෙන් බං මේ වරෙන් ගම් ආ. පටි මෝල් පටි මෝල් මගේ උන්ට චොකමෝල් පෙති මෝල් රැමඩෝල් ප්‍රියතම සූඩෝල් පොඩි කොල්ලෝ කංස ගහගෙන මත් වෙනවා මේ බිත්තිය මැත්තේ කනක් එනවා. Yeah උච්චි උච්චි තෝල් මේ වැස්සිට මෝල් ඩෝ ගෑනි ඉන්න තැන මේකි ගන්නවා කෝල් මේ සෙල්ලම ස්ලෝ දෙන රියල්ම ෆ්ලෝ අපි ගාපු ගාපු ගෝල් කඩන් ගියේ ගෝල්. Yeah hi mister කුරේ ඇයි බැඳන් ඉන්නේ සුරේ ඩෝ යක්ෂ පැටව් විතර වැදුනේ මේ මුරේ ඩෝ මැරෙන්න බය නම් අයින් වේ අඳුරේ මම මහසෝන ගැලෙව්වේ උඹේ සුරේ ආ සුරේ. උඹ රන් දඹ රන් කණ්ඩ එපා කන නං උඹේ ලොරි ටෝක් දෙන්න එපා මට නං හැරියන් හැරියන් මරාලේ ගෙනියන් මුලම පාත් වෙන්න කලින් පලයන් සෙල්ලම අපායක් නම් මල් පිපෙන්න දෙන්නේ නෑ ගෑණියෙක් නිසා කොල්ලෙට මැරෙන්න දෙන්නේ නෑ කොල්ලෝ කීය රෝමේ තරම් ඇඬෙන්න දෙන්නේ නෑ මේ කඩුවේ නම් කොස් කොටන්න වෙන්නේ නෑ. ඇයි මේ කල්ල බොල්ලේ දුවද්දි කෑරු බොල්ලේ වැටුණ අයමත් මං එදා බල්ලේ වැටුණු වල්ලේ මොනද වෙන්න දේවල් මේ නොදන්න බීලා අය තමඩ හුඩු මෙන්න එකන් ගිහින් ඉස්පිරිතාලේ කන්න බෝ කියාවි අඬවි පස්සට බලාවි රවාවි සෑනකින් ඇවිල්ලා දේ විමසාවි කවුද නම අහපු ගමන් සේරනయ్య කෝල් එකෙන් ඇල්ලට කට කරලා ඒවි මං ආ බලන්නකොට හිමිට දැන් ගැලපේවි වචන මොනවද එකින් එක කැලපේවි මේ ගමුව අස හොඩ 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 එලා එලා. ඇඳම නයිටිය මුදබ කලටිය ගැහිලා පෝලිං බාගෙට මරපිය ඩෝ කෙලින් බලපිය ඇති වෙයි මර බිය හසිය පෙට්ටි කොයිද මුංගේ තුන ටිය කඩ පිය. ඉඳලා වාඩි කළා කඩන්නම තුන ටිය විසිලා නැත්තත් යාළුවා ගන්න බම්මන් බල්ටිය පොල් ගහ යටර වෙලා පෙන්නන්න ම කල්ලටිය වැඩ දැම්මොත් වැඩ නෑ බොලන්න මට ලපටිය මි ගමු නම මොනද අවුන ගම හේරි කඩු පිපිලා බොල්ලා දැන් ආයෙත් හැරියාවි බලද්දි පිටිපස්ස 100ක් එක පීරි වාරන් ඇල්ලා පිය කාලා නොදැනි මං ගාව. ආවුද තියම් පිරිසක් පෙන්නයි ගංගාව මේ වට කරලා මුහුද තියෙන්නේ ලංකාව සිල්ලර වැඩ නම් කම්පාව ගන් බන්නේ මේ RPG මං ගාව වලල්ල මේ කදාවි මං මීගමු ගඩාවි ගැලපෙන්නේ ඩෝ දමිළ ගලපමු දරාවි මේ රියල්ම මදාවි උදේම යයි උසාවි කසිප්පු හරියන්නේ හසිය ගමුද බකාඩි ටක් ටක් එපා පා පා මේ උඩ පල ගත්තා ටක් ටක් සෙර වෙද පප්පා ඉතින් ජිව්බප්පා අයියෝ අරිස්සේ ටිකක් දෙන්න නැත්තම්. සොත්ත බබක් කට දෙන්න දෙයක් නැත කලිසම ගැලැව්වා පුංචි දෙයක් නැත බලම් බලා සකි බලම් බල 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 සකි තලම් බල ආ චණ්ඩිය බඩේ මණ්ඩිය කරේ වණ්ඩිය පෙනේ දුවපන් දොරේ අරිෂ්ඨ ඔක්කොම හංගලා ලේ බාගෙට මරන්නේ අන්දලා ලලෝ අපි ගැන දන්නවා මුන්දලා ලයි උඹහට ගැරන්ඩිය රිංගලා ආ චණ්ඩිය බඩේ මණ්ඩිය කරේ වණ්ඩිය පෙනේ දුවපන් දොරේ. මේ ගමුවා.. මෙහෙ වැල කරනවා වරකා. මම ජෙම නම් උඹට හරකා. මස් කියලා දෙයි දඩ ගොරකා. දෙයි පල බලන් ඉදි කලකං අවි හිංසක වේදිය ඇහුවම බුදි එක පේලියක්. මදාවි රියල් මාෆියා මහ සෝනට කැප වීදියක්. අපි බහිති චේන් නෙමේ පනි කෝචි පීලි මදි. හැදුවට සරුංගලේ දා ගන්න බැනයව චේරි. ගිනි අවේ වතුර යයි වේවි. මේ ග්‍රැනයිට් ගහන්නේ ඩේලි. මම නෙමේ ඩෝ මැෂින් ගන් කේලි. ආ වාංග වාංග බේබි. ෂෙර සෙල්ලමේ පීපල් රැපා වෙනවා. මේ පොඩි උන් සේරම එපා වෙනවා. කඩ මණ්ඩියේ වාරුව දෙපා වෙනවා. කළු ඉත්තෝ කඩාගෙන රෙඩා එනවා. ඩෝ ඇපල්ද පැපල්ද රාසම පෙයාස් ගෑනු මච්චි I don't care. ඒ අඩුවට තියෙනවා සෙල්ලම ෂෙයාස්. ඩෝ ගෙවා අපි ගෙවනවා අදට ෆෙයා. IRC පපුවට සීල් එකක් ගන කරුවල ඉස්සුවා වීල් එකක්. මුන් ගහනවා සෙල්ලම ඩීල් එකක්. මී ගමුව නම් අමුතුම ෆීල් එකක්. අඩ බැව්වා බුදියන්ඩ ගෑවි හැන්දියන්ඩ පාතුනේ මෙන්ඩ හෙන ගෙඩියද මොන රැද නිග දූ දැරියන්ඩ අතිශයින්ම මෙය වැඩි මිනියන්ට. අට භෛරව නිදානේ තුන් ලෝකෙම විදානේ වෙලෙන් පැන්නේ සුදානේ මත්ද්‍රව්‍ය උදානේ විදුසි තුවන් දැක කැළඹුණ විරුවන් කෝකිලාවියන් මත් කර දෙනුවන් පඳුරක පුතියලා හදනවා දරුවන් සලුපට විසි කර වදිනවා තෙරුවන්. ලෝක කඩයි යන්නේ හැම තියලා. පව් පුරව ගන්න බෑ මුට තියලා. මුන් කොට්ටේ බදම් බුදියන්න කියලා. මේ කට කඩයි යන්නේ වැට තියලා. හොර පාරෙන් මට්ටක් කුලියට. අපි නඩු කෑව බර නිසා ජොලියට. පොඩි උන්ට නම් ආතල් ගුලියට. මේ මිනිහා මරනවා කුලියට. ඔය යන්න දීලා කාලේ ගෙව්වා. ඇස් වහගෙන ආතල් හෙව්වා. ඩෝ කෑවත් යකඩ දිරෙව්වා. සෙල්ලමේ ආතල්ම මෙව්වා. අපි බහිද්දි මුන් ටික පලා යනවා. මේ රංචුව මැද්දෙන් සෙරා යනවා. ඩෝ කුණු කය පොළොවට දිරා යනවා. මී ගමුවට දිවකට පිනා යනවා. මොන යකඩේ වුණත් මට බරමදි. වටලන්ඩ එද්දි අපි වනවදි. කදි කූඹි වගේ නෙමේ දලකඩි. රඟපෑම නම් ඩෝ හොඳටම මදි. අඩෝ ලැජ්ජ නැද්ද කඩේ ගන්න නැද්ද? අපි ළඟින් ගියත් ඇස් දෙකම නැද්ද? තනි අන්ද මන්ද පොළොව ගෙන්න ගන්ද කිරි මණ්ඩලේ පෙන්නුවා ගෙන්න ගන්න. එයා චිකි චිකි නම් බුවානා මහ වැස්ස මැද්දේ තුවා නම් ඩෝ ගොඩ ගනින් වැල්ලුවා නම් හදගනි පැටියෙකු බුවා නම්. මුන් උස්ස උස්ස අපේ ෆ්ලෝ ගානවා. අපි එදා ඉඳන් මේ ෂෝ ගානවා. මේ වයින්ඩ කලින්ම හෝ ගානවා. කොළ පොඩ්ඩක් තියලා බූ ගානවා. අට භෛරව නිදානේ තුන් ලෝකෙම විදානේ වෙලෙන් පැන්නේ සුදානේ මත්ද්‍රව්‍ය උදානේ විදුසි තුවන් දැක කැළඹුණ විරුවන් කෝකිලාවියන් මත් කර දෙනුවන් පඳුරක පුතියලා හදනවා දරුවන් සලුපට විසි කර වදිනවා තෙරුවන්. Yeah. Kolo, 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 Baba. ඒයි ගස්සන්න කොල්ලෝ පෙන්නලා ගන්නේ. වන්දියේ බහිනවා හන්දියේ මන්නේ. දුක දන්න හිත ළඟයි ආයෙත් නවතින්නේ. අපි නැති තැන රඟයි උඹ මොනවද දන්නේ? කොටි අලි මදි වට වන සතු පැන්න වැට එලි වෙන ජාමේ සැප අරන් තැටි කොළ බට සුද්දා විද්දේ නැත්තම් ගල ආදිවාසී තොපි අද පාරක් විතරයි මේ හිරිකඩ එන ගාන වැස්ස ළඟ ගල පන්නේ හෙළ බස පොර කන්නේ වැටලා රස මදර් ෆකර් උඹේ මගේ වෙනස වගේ ඩෝ ඉර හඳ බැකරන්ඩ සම නෙග ඒ මනුස්ස කමයි ඩෝ වටින්නේ මට මනාලි කල්ලි වල්ලි වටින්නේ දෑ වැද්ද දොර පියන් ඇරිලා හිරි තලලා මැද්ද බඹ දහයේ ලිඳට අඟල් දෙක ඇද්ද මල් සරාගේ හීයෙන් මාරයා විද්ද ෂෙරා නැවක් බෑලා පාරට නාවමුද පණුවා. ඒ කාලේ පොඩි ලෑලි බර දාලා ඉරුවා මීගමුව හොල්ලන් දලුපත මරුවා එළියේ දාම් පණුවා වටේටම වැනුවා. උඹ මුවා තිස්ස ළඟ හාන්සි මම ඇලා මේකේ රඟපාද්දි බඩු මිසින්ඩෝ ඩී.ඕ ගහද්දි නඩු බාර ගනි දෙක ගහද්දි. ඒ ගෑන් මොකද වෙන්නේ? අපි බලාගෙන ඉන්නේ. උන් හැම දේම දන්නේ ආයෙත් නෑ ඉවසන්නේ. මුතු වැටේ ලංකාව මුදු මාල මං ගාව මුදේ හෙව්වද මාව මං රැප් ගංගාව. වැහිලා බලන් හිටියා මූ කැත කරලා පිටිය. කොලා පිටි නැතුව රොටි කාලා නිදි මගේ කුටියේ. නී යාර මගේ තාර අපි පෙන්නපු පාර බබා කපා ගණ්ඩ නාර වෙන්න රියල් රෝමේ පාර. පොර යයි පොඩි කාලේ හප්පා. මම සෙල්ලමේ අධිපති චප්පා. මු රෝමියෝ ජුලියට් විකා. මං වතුර බන් පිස්සුඹ ඉක්කා. ඕකේ බිල්ලද ජෝගි දන්නේ සෙල්ලමේ. ඩෝ ලෙලි ගහනවා අපේ ලෙල්ලමේ. මේ බ්‍රේක් නැති සෙල්ලම පල්ලමේ. ලංකාව නම් එල්ල කිරි කොල්ලනේ. US ලොව කවර්ම මාෆියා. පොඩි රටවල් සේරම ආසියා. යාළුවෝ කෝ අදත් නෑ ආ ගියා.. අපේ සෙල්ලම මැදුරට පාතියා. මුන්ගේ කතාව මරු මචං මුන් එන හොරු. නීතිය අන්දලා ගහනවා තරු. හොඳ මිනියට ගරු මෙන්න රියල් තොරතුරු. බොලාගේ තනතුරු බොලන්න වෙයි අනතුරු. පළවෙනි බෑලා පාරට සැප හෙව්වෙම විද්දෙම නහරට. බඩු එක්කම කොළඹදි මහරට. අපි බහිද්දි නැගපන් වහලට. අදට නම් සල්ලි ඕනෙමයි මල්ලි. නියමයි සෙල්ලම හදගෙන කල්ලි. එළියට බෑපා අයින්නේ හොම්බට මීගමු නාවකයෝ බයින්නේ පිටියට. පළවෙනි බෑලා පාරට සැප හෙව්වෙම විද්දෙම නහරට. බඩු එක්කම කොළඹදි මහරට. අපි බහිද්දි නැගපන් වහලට. අදට නම් සල්ලි ඕනෙමයි මල්ලි. නියමයි සෙල්ලම හදගෙන කල්ලි. එළියට බෑපා අයින්නේ හොම්බට මීගමු නාවකයෝ බයින්නේ පිටියට. අපි හොයන්නේ පොලිස් නෙමේ වාර්නිස්. ලෙඩ ඇඩ්මිට් ආසම හෝර්ලිස්. බඩු එක්කම කෙමිකල් පැකින් මික්ස්. නඩු අයගෙන බයිද්දි බැකින් හිස්. කවදාවත් බෑ රහත් වෙන්න. මේ සමාජේ කෑවනම් ඈත් වෙන්න. එපා සෙල්ලමේ මුදලට පාත් වෙන්න. උඹ ගලක් ගිලපන්කො මාත් වෙන්න. මං බෑලා ඉන්නේ කඩ මණ්ඩියෙන්. අපි සෙල්ලම රියල්ම මැන්ඩියෙන්. කෝ ආයුධ තියපන් හන්දියෙන් ඩෝනා කොටි බහිනවා වණ්ඩියෙන්. ආතල් කෝටියයි බිව්වේ මං ලෝදියයි. පව් පුරවම් වදින්නේ බෝධියයි. දිව තලු මරයි වේසෙයි දාඩියයි. රෑ නිදි මරයි සීතල හානියයි. කලාපේ භීෂණ ස්ත්‍රී දූෂණ. ඔබේ දරුවට මල්ලක් පෝෂණ. රට වට කර අපි උද්ඝෝෂණ. මේ ලිපියක් දෝෂාරෝපණ. කොළ එක දාගෙන ඇයි කේන්තියෙන්. අපි වේස නිවාගම් ප්ලේන්ටියෙන්. රට ගිනි ගන්නවා මුන් හාන්සියෙන්. තොබේ චරිත අඳුරනවා පෑන්ටියෙන්. ඩෝ ජංගි හොරා උඹ බාඩුවේ ඉඳපන් කිණ්ඩි නොදා. උඹ කොහෙද ප්‍රෙඩා මං රෝමේ වෙදා. ලොවෙ මිස් කර නෑ කරා නොදා. ඒයි මහ දැන මුත්තයි ගෝතේ රොත්තයි මං කංග වෙන වගේ සෙල්ලමේ. ඇඳේ දඟ දානවා ඔබ කෙල්ලගේ රියල්ම කවුද ඉන්නේ මේ සෙල්ලමේ. බුදු අම්මෝ කණ්ඩ මරාලේ දෙක දාගෙන අදිනවා පරාලේ. මර භූතය ගණ්ඩ නම් නිදානේ. අද හෙළ රැප් වසන්ත උදානේ. මං මරාලේ දරුවට රටක් වඩි. අපි බහිද්දි එක ළඟ දෙකක් වදි. මේ සෙල්ලමේ සෙරාට එකෙක් මදි. පස් පංගුව නම් ඩිල් බෝල හොදි. විස්තර ඔක්කොම පත්තරවල වදිනවා නම් ගහනවා පොල් කොළ. ඔළුවට වැඩියෙන් ඉදිමුණ මොළ අපි බහිද්දි සෙල්ලමේ ලෙජන්ඩ්ලා කොර. දුක්බර දුම්බර සිරිබර මහර මේ මීගමු රියල්ම පහර. බුදු සරණයි වුණොතින් මහන ඝන කළුවර නිවසක පහන. පළවෙනි බෑලා පාරට සැප හෙව්වෙම විද්දෙම නහරට. බඩු එක්කම කොළඹදි මහරට. අපි බහිද්දි නැගපන් වහලට. අදට නම් සල්ලි ඕනෙමයි මල්ලි. නියමයි සෙල්ලම හදගෙන කල්ලි. එළියට බෑපා අයින්නේ හොම්බට මීගමු නාවකයෝ බයින්නේ පිටියට. හුත්තෝ. ඒයි මීගමුව ෂෙරා Real Rome nigga. යද්දි තනි වෙලා. මහින්දට බයිනවා, හයිවේ එක යනවා, ගෝඨාභයට බයිනවා, 5000 ගන්නවා. අනේ අපිට බයිනවා, අපිත් එක්කම ඉන්නවා, කනවා කයින්නවා, පාන් කනවා, බීඩි බොනවා. ආ yeah. Go corona. Lit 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 Go lit corona. Rome. Yeah. Corona go. රාමේ. ආ. විසිල් විතරයි බල්ටි නෑනේ කට්ට වගේ වලං. අතේ ගහන පරවින්වත් අපි හිටිය බලන්. රැපට සද්දෙ දැම්මොත් යන්න වෙන්නේ ලේ හලං. අපි ගහද්දි කන්දු පිටින් උඹලා ගැහුවේ කලං. අහස කළු කරන හැම වෙලේම නෑ වැස්සේ. සමපෝෂ ලෝකලේට විකේ අපි ආස්සේ. බොම්බ ගාලා හුරුයි බ්‍රෝ නෑනේ අපි කැස්සේ. ඉපදුනත් වැඩක් නැතෝ ඇවිද්දේ මට පස්සේ. බර ගාගෙන හෙව්වත් හාවා හොයන්නේ ඇයි හඳේ නැති. සල්ලි තියෙනකන් හාවා උඹයි පස්සේ තොටත් හදි. පෙති ගහගෙන කසන්නේ මුන් දැලඹු වගේ රටේ නැති. කොහේ ගියත් ඇම්බරෙන්නේ නෑ ඒකයි හුඩ් එකේ හැටි. උඹලා හොරෙන් රැස් වෙනවා පල්ලි යද්දි මස් කනවා. ගහට ගහක් එකට තියලා මොරටුවේදි මං අස්සනවා. එතකොට මගේ වස් යනවා ගොඩක් එවුන් ගස් යනවා. රට පටලලා අහු වුණොත් ගල බන්දලා බස්සනවා. රට වටේම කාටත් වැඩිය අපි ගන්නෙ ෆන්නේ. මාළු රස්සාව හින්දා තමයි අතට හුරු මන්නේ. 9mm කියන්නේ අත ගාන ගන්නෙ. වද දුන්නොත් තමයි වැඩිය මරලා හංගන්නේ. මේ රැප් අහද්දි කැරකේ නම් 211 වරක් අපි රැප් දෙන්නම් කහිනවා හුත්තෝ රටටම බරක්. පෙති ගහලා ලෙලි ගහලා කැරියෝ දාගෙන උරේක මීගමුව හලාවත මාගම් පුරේට උන වැරදි වලට දෙන්නේ මූණ වෙන්න අට කයිවාරු වැඩි උන්ගේ තලනවා කට. වඳුරු සිරිත අත ගෑම නම් කපනවා අත. බලු වැඩ කැරි වැඩ දිරවන්නේ මට. ඉන්න දීපන් පාඩුවේ මේ හදන්න එපා ගැලපෙන්න. ගෝත පැටව් කැරියෝ උඹලව බෑ නලවන්න නවතින්න පුළුවන් මේ සෙල්ලමේ බෑ පැලවෙන්න. අධි ආරක්ෂිත කලාපයක් කරුණාවෙන් සලකන්න. Yeah. ඉවර නෑ, ඉවර නෑ, ඉවර නෑ. තව තියෙනවා, තව තියෙනවා, තව තියෙනවා. තව තියෙනවා. අනිත් පැත්ත දාන්න, අනිත් පැත්ත දාන්න, අනිත් පැත්ත Lil දාන්න. Rome. තැටිය ඉවරයි, අනිත් පැත්ත දාන්න.. මේ රැප් ලිව්වේ කල්පනාවෙන් ඇඟිලි ගැන ගැන අන්තර්ගතේ බල බලා කියලා තියෙන්නේ අපි ගැන. අපි ලිව්වේ ජීවිතේ උපරිම මැනගෙන පලයලා ගමන තොපි අනාගතේ දැනගෙන. රවයි මූණ රවයි අත ගාලා වහ කවයි සුදු වටේ ගියොත් ඉතුරු වෙන්නේ දුකයි පුක තමයි කාපන් පානුයි ලුකයි උඹලා දන්නේ තාම ටිකයි ගහපන් බ්‍රැකට් ස්පින් බේබි වඩන් ලෙස් බීන්. මඩිය බරයි නම් හොද්ද පුරයි රෑ අඩිය තිබ්බොතින් බල්ල පුරයි මේ මල්ල බරයි රැප් කන්ද ළඟයි මුන් සල්ලි වලට දැන් බල්ල බරයි හක්කට තියපන් තරක්කේ එක කොලයක් පැන්නොත් කරත්තේ මේ ළමයාට පෙන්නලා අනන්තේ අපි බයිද්දි බොලාට කලන්තේ. මේකයි මගුල් ගෙවල් වගේ ඇවිල්ලා අපේ උන්ට හිර ගෙවල් පෙරිය මුල්ල හන්දියේ වෙඩි තියලා ගියේ මහ දවල් කෙටි කතා උඹේ මම ලිව්වේ මචං නවල් පෙති කපලා ගිය දාට පාරේ ගහපන් හබල් මම නං කිඹුලා උඹ තමයි මල්ලි දණ්ඩියා පුංචි කලේක උඹ පකේ චණ්ඩියා සමාජේ දරුණුයි තේරුම් ගනින් මල්ලියා අහක යන ජංගි දං වෙන්න එපා නංගියා. පාසල් කාලේ සරම කඩු හරම කුණු හරප කඩන් සරම කරපු තරම දේව වරම හතුර පරම කෙව්ව කර්ම තමයි මරුම තරුණ කෙල්ලෝ කෑවා පලම. දෙන්නේ හුත්තෝ හෙල්ලෙන්න සෙල්ලමේ මං බරම. මාස්ටර් ප්ලෑන් සුදු වෑන් පෙති පං එක ජෑම් හැංගිලා සුපර්මෑන් නෙද්දි කල්ලි කඩන් වෑන්. Gangster rap USA SL rap ගේ අස්සේ ට්‍රැප් කිය කිය හුකණ්ඩ හදනවා ගොන් කැරියෙක් ඒ අස්සේ. රැප් පුලේ තියලා ලෙල්ලි ගහන්නේ මමනේ යක්ෂ භූත දමනේ බඩ හෙල්ලෙදි යන්නේ වමනේ හුඩ් එක තදනේ හුත්තෝ මීගමුව ගමනේ ඉන්ජරියක් ආවොත් කියපන් අපෙන් තමයි සරනේ. යන්නේ බස් එකේ සතයක් නෑ අත් දෙකේ අත හෝදලා හොද්ද කාලා රීලා යන්නේ බත් එකේ බඳිනවා ගස් දෙකේ පොට ගිහිලාද ඇස් දෙකේ අම්මෝට තියලා පාර දිගේ කපනවා තෝගේ අස්ට එකේ. Yeah. Lil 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 Rome. තනි වෙලා විලේ උන්නු ඉබ්බා දැකලා වතුරේ නෑවිලා ඉබ්බා දැකපුහාම ඉඳුර නැවිලා ඔට්ටු කියලා අපි දුවමුද ඇහුවා ලං වෙලා දුවන්නට හැකි දවස හපනකි ඔච්චර ඔය දුවලා බලමුද හැබැයි හාව මට ඉස්සර වෙන්න දෙනවද හැබැයි හාව මට ඉස්සර වෙන්න දෙනවද? හරි හරි ඔයා ඉස්සරහින් යන්න මම පස්සෙන් එන්නම්. යාවා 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 යාවා.